ආයිබෝවන් යාළුවනේ අද මම අරගෙන ආවා හුඟක් අයට ප්‍රශ්නයක් වෙලා තියෙන තරබාරුකම වගේම බඩ අඩු කරගන්න හොඳ විසඳුමක්. තවත් ලෙඩ රෝග විශාල ප්‍රමාණයකට මේ පානය ගොඩක් ප්‍රයෝජනවත් වෙනවා. ඒ විතරක් නෙවෙයි මේකේ විටමින් වර්ග බොහොමයක්ම අඩංගු වෙනවා. එහෙනම් අපි දැන් බලමු මේක හදන්න අවශ්‍ය කරන දේවල් ටික. අපිට අවශ්‍ය වෙනවා පොඩියට කපාගත්ත ඉඟුරු, මීපැණි, ඒ වගේම ලෙමන්. ඊළඟට මම වතුර කල්ලිපේ තියාගෙන කපාගත්තු ඉඟුරු ටික එකතු කර ගන්නවා. ඇත්තෙන්ම යාළුවනේ ඉඟුරු වලින් අපේ ශරීරයේ අනවශ්‍ය මේද ඉවත් කිරීමක් සිදු කරන නිසා අපේ වැඩි වෙලා තියෙන බඩ අඩු කර ගන්නත් පුළුවන්. හරි යාළුවනේ අපි දැන් මේක විනාඩි 3ක් විතර හොඳට තඹගෙන තියෙන්නේ. දැන් මේක අපි ලිපෙන් ඉවත් කර ගන්නවා. මේක හොඳට නිවුණන් පස්සේ අපි භාජනයකට පෙරා ගන්නවා. විශේෂයෙන්ම ඉඟුරු වලින් ඔස්ටියෝආතරයිටිස් නිසා ඇතිවෙන සන්ධි වේදනා වුණත් නැති කරගන්න පුළුවන්. ඊළඟට මම මේක හොඳින් නිවුණන් පස්සේ වීදුරුවකට දාගෙන මීපැණි මේස හැන්දක් සහ ලෙමන් විෂ මේස හැන්දක් එකතු කරගන්නවා. අපිට බර අඩු කරගන්න මීපැණිත් වැදගත් වෙනවා. ඒ වගේම අපිට මීපැණි වලින් මතක ශක්තිය වර්ධනය කරගන්න පුළුවන්. තව දෙයක් තමයි සුවබර නිින්දක් උනත් ලබා ගන්න පුළුවන්. මේ හැම දෙයක්ම එකතු කරගත්තන් පස්සේ අපි මේක හොඳට කලවම් කරගන්න ඕන. විශේෂයෙන් ලෙමනුත් බර අඩු කරගන්න හුඟක් වැදගත් වෙනවා. තව දෙයක් තමයි ලෙමන් වල විටමින් C බහුල වශයෙන් අඩංගු වෙනවා. තව දෙයක් තමයි ලෙමන් වල ආම්ලිකතාවය වැඩි නිසා බඩේ කැක්කුම අඩු කරගන්න උනත් පුළුවන්. තව ලෙමන් ආහාර ජීර්ණයටත් උත්තේජනයක් ලබා දෙනවා. තව විශේෂයෙන්ම හෘදය ක්‍රියාකාරීත්වය උනත් ලෙමන් වලින් වැඩි වෙනවා. හරි යාළුවනේ ඔයාලත් මේ පානය හදලා දින 7ක් උදේ ආහාරයට පෙර පානය කරන්න. වීඩියෝ එක හොඳයි නම් channel එක subscribe කරලා comment එකක් දාගෙනම යන්න. වැරදි අඩුපාඩුවක් තියෙනවා නම් කියන්න. යාළුවන්ටත් බලන්න share කරන්න. අදට මම යනවා. බුදු සරණයි. පරිස්සමින් ඉන්න.